අයිබෝවන් පුතේ මමද ඔයාලට කියලා දෙන්නම් පොඩි ගීතයක්. ඔයාලා ආසයි නේද පොඩි සින්දුව අහන්න? හරි. අපි පොඩි සින්දුවක් කියමු. මං කියන්නම් ඉස්සෙල්ලා. පුතාල ඊට පස්සේ මාත් එක්ක කියමු. හරි. පටන් ගමු මං කියන්නම් අහන් ඉන්න. 1 2 3 ලිපට ගල් 3 4 5 6 දොසිම් භාගයයි 7 8 9 9 නපුරුමයි 1 බිඳුවයි 10 හරි හැඩයි 1 බිඳුවයි 10 හරි හැඩයි හොඳයි පුතේ දැන් ඔයාලා අහන් හිටියා නේද සින්දුව දැන් මගේ පුතාලා මාත් එක්කම කියමුද මේ සින්දුව අපි කියමු බලන්න එක සැරයක් ඕන්න පටන් ගමු 1 2 3 ලිපට ගල් 3 4 5 6 දොසිම් භාගයයි 7 8 9 9 නපුරුමයි 1 බිඳුවයි 10 හරි හැඩයි 1 බිඳුවයි 10 හරි හැඩයි හා හොඳයි දැන් පුතාලා කිව්ව නේද හොඳ පුතාලා ඔයාලා ලස්සනට ඒ සින්දුව කිව්වා දැන් අපි ඒකේ මොනවද පුතේ කිව්වේ අපි ආ මොනවද කිව්වේ හරි අපි කිව්වා ඉලක්කම් වගේක් කිව්වා නේද ඔයාලට මතකද මොනවද කීපී ඉලක්කම් කියලා ආ කියන්න බලන්න ඔව් 1 ඊළඟට 2 හා ඊළඟට මොකද්ද 3 අපුතාල ඔය ඉලක්කම් තුනේ ඉගෙනගෙන තියෙනවද ඔව් ඊළඟට මොකද්ද කිව්වේ ඉලක්කම 4 ආ 4 ආ ඊළඟට 5 5ත් ඉගෙන ගත්ත නේද ඊළඟට අපි මොකද්ද ඉගෙන ගත්තේ 6 ආ 6ත් ඉගෙනගෙන තියෙනව නේද හොඳයි එහෙනම් දැන් අපි බලමුද පුතේ ඔයාලේ ඉස්සෙල්ල ඉගෙන ගත්තේ අපි අද කරන්න යන්නේ ඔයාලට 7 8 9 සංඛ්‍යා තුන හඳුන්වා දෙන්න මොකද්ද 7 8 9 සංඛ්‍යා තුනම හඳුන්වා දෙන්න හරි එහෙමනම් අපි ඉගෙනගෙන තියෙනවා 1 ඉඳන් 6ට එහෙනම් අපි අද බලමු පොඩ්ඩක් අපි ආමම් මල් පෙන්නන්නම් පුතාව කියන්න බලන්න හරි මෙතන මල් කීයක් තියද පුතේ කීයක් තියද 1 නේද මෙතන මල් 1 ආ දැන් කීයක් තියද මල් මෙතන මල් කීයක් තියද පුතේ මල් කියන්න හෙන්නේ මට ඔව් කීයද 2 ආ හොඳයි එහෙනම් දැන් කීයක් තියද කියන්න පුතේ දැන් මල් කීයක් තියද මල් 3 නේද 3 ආ දැන් මල් කීයක් තියද ආ ආ දැන් මල් 4ක් තියෙනවා නේද ආ හොඳයි දැන් මල් කීයක් තියද මෙතන මල් කීයක් තියද පුතේ මල් 5ක් තියෙනවා නේද ඔන්න මල් 5යි මෙතන හරි අපි දැන් ඕකට තව මලක් දානවා දැන් මල් කීයද ආ දැන් ඔක්කොම මල් තියෙනවා කීයද පුතේ 6ක් එහෙනම් මේ මල් දැන් මෙතනට 6ට එනකල් පුතාල ඉගෙනගෙන තියෙනවා ඊළඟට දැන් කීයද මල් දැන් මල් කීයද 7යි දැන් මල් ඔන්න දැන් මෙතන මල් කීයක් තියද කියලා බලන්න පුතාලා දැන් කීයක් තියද මල් 8ක් තියෙනවා ඕ 8ක් තියෙනවා නේද ආ එහෙනම් ඔන්න මේ මලක් දැම්මහම දැන් අපිට මෙතන මල් කීයක් තියද මල් 9ක් තියෙනවා නේද හොඳයි එහෙමනම් ඔන්න මේ මල් ටික දැන් පුතාලා දන්නවා මෙතන මල් 9ක් තියෙනවා අපි එහෙමනම් අද ඉගෙන ගන්න ඕන අපි මීට ඉස්සෙල්ල ඉගෙනගත්ත සංඛ්‍යා ටික බලමුවා හරි මෙන්න මෙතන ඉන්නවා සමනලේ පුතාලට පේනවද ඕම් බලා ගන්නකෝ මං දානවා මොකෙද ඉන්නේ සමනැල්ලු කී දෙනෙක් ඉන්නවද පුතේ මෙතන සමනැල්ලු කීයක් ඉන්නවද ආ 1 නේද එක්කෙනෙක් ඉන්නෝ එහෙනම් ඔන්න පුතාලා ඉගෙනගත්ත ඉලක්කම මතකද බලන්නකෝ මේ මෙහෙම අපි නේද එකේ ඉලක්කම ආ මෙතන කීයක් ඉන්නවද පුතේ සමනැල්ලු එක්කෙනයි ආ හොඳයි එහෙනම් බලන්න දැන් අපි ඉගෙන ගත්ත එක පුතාලෝක ලියලා බලන්න මතකද කියලා ආ එහෙනම් ඔන්න මං ඊළඟ රූපේ දානවා මෙතන ගස් කීයක් තියද කියන්නකෝ
මෙතන ගස් කීයක් තියද? කීයක් තියෙනවද පුතේ ගස්? කීයද? ආ ගණන් කරන්න 1යි 2යි. ආ ගස් කීයද? 2යි. එහෙනම් ඔන්න අපි 2 ලිව්වා නේද? පුතාලට මතකද 2 ලිව්වා? ආ ඔන්න 2 ලිව්වා. 2 ඉලක්කම මතකයි නේද? ආ එහෙනම් ඔන්න දැන් අපි කීයද දැම්මේ? 1 2 ඊළඟට කීයද පුතේ එන්න ඕන? කීයද? 3. ආ ඔන්න බලන්නකෝ මොනවද මේ තියෙන්නේ? ඇපල් ගෙඩි නේද? ඇපල් ගෙඩි කීයක් තියද? ඇපල් ගෙඩි 3ක් තියෙනවා නේද? ඔයාලා ඇපල් කන්න ආසයි නේද පුතේ? ආ එහෙනම් ඔන්න ගණන් කරන්න ඇපල් ගෙඩි. 1යි 2යි 1යි 2යි 3යි. ආ එහෙනම් ඔන්න ඇපල් ගෙඩි 3යි. එහෙනම් පුතාලට 3 ඉලක්කම මතකද? ආ 3 ඉලක්කම මතකයි නේද? ලියලා බලන්න. හරි. ඊළඟට එන්න ඕන කීයද? ආ දන්න පුතේ කියන්නේ ඊළඟට කීයද? කීයද පුතේ? 4. ආ එහෙනම් මං ඔන්න දැම්ම මෙතනට බෝල 4ක් තියෙනවා. ඕම් බලන්න. ගණන් කරන්න බලන්න බෝල. කීයක් තියද? ආ ගණන් කරන්නකෝ. 1යි 2යි 3යි 4යි. බෝල කීයක් තියද පුතේ? 4ක් තියෙනවා. එහෙනම් ඔන්න අපිට 4 ලිව්වා මතකද ඔයාලට? ආ මේ බලන්න. අපි 4 ඉලක්කම ලියන්න බලන්න. ආ ඔන්න දැන් එහෙනම් අපි දන්නවා 4 ඉලක්කම නේද? එහෙනම් ඔන්න ඊළඟට කීයද එන්න ඕන කියලා මගේ පුතාලා කියන්න බලන්න. ආ ඔය දුව කියන්නකෝ බලන්න කීයද පුතේ එන්න ඕන? කීයද? ඊළඟට අපිට එන්න ඕන 5. ආ ඔන්න 5. ඔන්න මම මල් 5ක් තියනවා දාලා. මේ මල් මල් ගනින්න බලන්න. 1යි 2යි 3යි 4යි 5යි. එහෙනම් මල් කීයක් තියද පුතේ? කීයද? ආ මල් 5ක් තියෙනවා නේද? එහෙනම් ඔන්න ඔයාලට මතකද අපි 5 ඉලක්කම ලිව්වා? ආ බලන්නකෝ 5 ඉලක්කම හරියද කියලා. ආ ඔන්න 5යි. නේද? හරි. දැන් මේ 5ක් අපි ඔන්න ඇලෙව්වා. ආ ඊළඟට කියන්නකෝ පුතා. ඊළඟට ඉන්න ඕන කීයද? කීයද? හයියෙන් කියන්න. ආ හොඳයි. කීයද? 6. ආ ඒ පුතාට හොඳයි නේද? අප්පුඩියක් ගහන්නකෝ. 6. එහෙනම් ඔන්න 6 අපි මේ ගණන් කරමුද? 6. ආ ගණින්න බලන්න. 1යි 2යි 3යි 4යි 5යි 6යි. මොනවද පුතේ? ඔව් බැලුම් බෝල නේද? කීයක් තියද? 6ක් තියෙනවා. එහෙනම් ඔන්න අපි නේද දැන් ඔන්න වාර දෙකම ඉගෙන ගත්ත ඒවා තියෙනවා. 1 2 3 නේ. ඊළඟට අපි 4 5 6. හරි. එහෙමනම් අපි අද ඉගෙන ගන්නෙ මොකද්ද? අලුතෙන් ඉගෙන ගන්නෙ 7. 7 ඉලක්කම. ආ පුතාලට පුළුවන් ද 7? ආ මෙන්න බලන්න. එහෙනම් 7 ඒවා බලන්න. මෙතන මොනවද පුතේ තියෙන්නේ? තරු. තරු කීයක් තියද? 7ක් තියෙනවා. ගණන් කරලා බලමුද? ආ ගණින්න. 1 2 3 4 5 6 7. එහෙනම් එතන අපිට තරු කීයක් තිබුණාද පුතේ? තරු 7යි. එහෙනම් අපි 7 ඉලක්කම ලියමුද? ආ මෙන්න 7 ඉලක්කම. පුතාලට ලියන්න පුළුවන්ද? ආ අපි බලමු අහසේ ලියලා බලන්න. ආ ඔන්න අහසේ ලියන්න 7. ආ ඔන්න උඩින් පටන් ගත්තා. ඉරක් ගැහුවා. පොඩ්ඩක් ඇදේට අනික් ඉර දානවා නේද? එහෙනම් ඔන්න අපිට 7 ලියන්න පුළුවන්. හරි. 7ට පස්සේ කීයද එන්න ඕන? ආ දැන් ওই 7ට අපි තව එකක් දාමු. එතකොට කීයද එන්න ඕන? ආ ඔව් 8. ආ එහෙනම් ඔන්න මේ 8 තියෙනවා. කොළ 8ක් තියෙනවා. බලමු ගණන් කළා. කොළ 8ක් තියෙනවා නේද? හරි. එහෙනම් ඔන්න ගණන් කරමු. 1 2 3 4 5
හය හත අට. එහෙනම් පුතාලට මතකද? අපි දැන් අට ලියන විදිය මතකද? එහෙනම් මෙන්න අටේ ඉලක්කම බලමු අපි ලියන්න මේක. දැන් පුතාල මේක ලියන්න බලන්න. මහත් එක අහසේ ලියමු. ඔන්න උඩින් පටන් ගත්තා. රවුමක් ගත්තා. ආය උඩට එන්න. හරි. දැන් කීයද? අට. අට නේද? ඊළඟ එක මොකද්ද පුතේ? අපි දැන් අපිට ඊළඟ එක ඉන්න ඕනේ මොකද්ද? මේ තියෙන්නේ හත. ඔන්න හතේ ඉලක්කම ලියලා තියෙනවනේ. අට. අටත් ලියුවා පුතාල. එහෙනම් ඊළඟට එන්න ඕනේ කීයද පුතේ? කියන්න බලන්න. කීයද එන්න ඕනේ? නමය. ඔන්න බලන්න නමේ. ඔන්න මම ඔයාලගේ මූණු ටික ඇලෙව්වා නමයට. ඔව් හිනාවල ඉන්නේ. හරි. බලමු නමේ ගණන් කරන්න. එක දෙක තුන හතර පහ හය හත අට නමය. ඒ කීයද පුතේ? නමය. ඔන්න නමේ ලියන විදිහ කොහොමද නමේ ලියන්නේ පුතාලා? දැන් අපි ලියමු බලන්න ලස්සනට. පුළුවන් නේද ලියන්න? හොඳයි. බලන්න ලියන්න. රවුමක් වගේ අරගත්තා. උඩට ගිහිල්ලා ඇලවෙන්න චුට්ටක් ඇදේට ඉර ගහන්න ඕනේ නමේ ඉලක්කමට කෙලින්ම එන්නේ. හරි. එහෙනම් මෙන්න නමේ. දැන් එන අපි කීයට එන කල් ඉගෙන ගත්තද පුතේ? ඔව්. එකේ ඉඳලා නමයටම දැන් ඉගෙනගෙන ඕගොල්ලෝ. හරි. දැන් ආයෙ එක සැරයක් ගණන් කරමුද? හොඳයි. කියන්න බලන්න. එක. ඊළඟට දෙක. ඊළඟට තුන. හතර. ඊළඟ එක කීයද? පහ. ඔව් පහ. ඊළඟට පුතේ? හය. හොඳයි. දැන් අප අලුතින් ඉගෙන ගත්ත එක මොකක්ද අද? කීයද මේ? හත නේද? හත. ඊළඟට අට. ඊළඟට නමය. එහෙනම් ඔන්න අපි අද එකේ ඉඳන්ම නමයට ඉගෙන ගත්ත. හැබැයි ඔයාලා එකේ ඉඳන් හයට එනකල් දෙවනි වාරේ ඉගෙනගෙන තියෙනවා. එහෙනම් අපි අද ලියන්න ඕන ඔයාලයි ගණිතයේ වැඩ පොතේ තියෙනවා පුතේ පිටු අංක 34. ඔන්න හතේ ඉලක්කම ලියන විදිය. හත. ඔව් රූප දීලා තියෙනවා. හතේ ඉලක්කම ලියන්න ඕන. කඩඉරි වලින් ලියලා තියෙනවා නේද? කඩඉරි වලින් ලියලා ඊළඟට ඔයාලා තනියම ලියන්නත් තියෙනවා. එහෙනම් පුතේ මේ කියන විදියට පටන් ගත්ත විදියට ලස්සනට අඳින්න. එතකොට 34 පිටුව 35 පිටුවේ 8. අටත් අපි එහෙනම් නිවැරදිව ලියන්න පුරුදු වෙමු. ඊළඟට තියෙනවා 36 වෙනි පිටුවේ 9. එහෙනම් අද අපි මේ 7 8 9 කියන සංඛ්‍යා හඳුනගත්තා. මේ හඳුනගත්ත සංඛ්‍යා ටික අපි අද මේ ඔයාලා මේක ලියන්න පුතේ ලියලා පුරුදු වෙමු. ඊළඟට අපිට තව වැඩ ටිකක් තියෙනවා. පස්සේ කරමු. හරි. ආයුබෝවන් පුතේ සියලුම දෙනාට.